ආයුබෝවන්. අද මම ඔබට හඳුන්වා දෙන්නේ ඉංජිනේරු විද්‍යාව සහ කලාව එකිනෙක මුණ ගැසෙන ලොව අතිවිශිෂ්ටතම නිර්මාණයකටයි. ඒ තමයි ඉතාලි ජාතික හොරාසියෝ පගානිගේ අග්‍රගණ්‍ය නිර්මාණයක් වන පගානි හුઆයරා R. මේ හුදෙක් මෝටර් රථයක් නෙවෙයි. මෙය ධාවන පථය සඳහාම වෙන් වූ කිසිදු සීමාවකට යටත් නොවූ තාක්ෂණික විස්කමක්. මෙම රථයේ හදවත ගැන කතා කළොත් එහි තිබෙන්නේ ලීටර් 6.01 V12 naturally aspirated එන්ජිමක්. මෙහි ඇති විශේෂත්වය තමයි අශ්‍ර බල 850ක් උත්පාදනය කරමින් එන්ජිම විනාඩියකට වට 10,000ක් දක්වා කරකැවිය හැකි වීමක්. ඔබ මෙහි ඇක්සලරේටරය පෑගූ විට නිකුත්වන ඒ ගර්ජනාව හරියට 1980 දශකයේ ෆෝමියුලා 1 රථයක හඬ වගේයි. ඒ නිසාම මෙයට ගීතයක් ගයන රථයක් කියලත් ප්‍රසිද්ධ නාමයක් තිබෙනවා. පගානි සමාගම මෙහි බර අඩු කිරීමට අනුගමනය කර ඇති උපක්‍රම පුදුම සහගතයි. මුළු රථයම කාබන් ටයිටේනියම් වැනි ඉතා ශක්තිමත් සහ සැහැල්ලු ද්‍රව්‍ය වලින් නිමවා තිබෙන නිසා මෙහි මුළු බර කිලෝග්‍රෑම් 1050ක් වැනි ඉතා අඩු මට්ටමක පවතිනවා. මෙහි සෑම අඟලක්ම නිර්මාණය කර ඇත්තේ වායුගතික විද්‍යාව, ඒරෝඩයිනමික්ස් උපරිමයෙන් භාවිතා කරමින් අධික වේගයේදී රථය පොළවට තද කර තබා ගැනීමටයි. මෙම රථයෙන් නිෂ්පාදනය කර ඇත්තේ ඒකක 30ක් පමණයි. එයින්ම මෙහි තිබෙන වටිනාකම ඔබට වැටහෙනවා ඇති. මේ සාමාන්‍ය පාරක ධාවනය කළ නොහැකි ධාවන පථයටම සීමා වූ රථයක්. අවසාන වශයෙන් පැවසුවහොත් පගානි හුආයරා R කියන්නේ වේගය සොයා යන මිනිසාගේ පිපාසයක්, ඉංජිනේරුවෙකුගේ කලාත්මක ඇසක් එකට එකතු වූ අසම සම නිර්මාණයක්. මෙය ඉංජිනේරු ශිල්පයේ මහිමය ලොවටම පෙන්වන සැබෑ නිදසුනක්.